තරග විභාග සඳහා සාමාන්‍ය දැනීම පේපර් එක අනිවාර්යයි. ඒ පේපර් එකට පහසුවෙන් උත්තර ලියන්න අපි ඔයාලව සූදානම් කරන්නම්. ඉතින් අපි එක්ක දිගටම එකතු වෙන්න. මේ තමයි බොලිවියාවේ ලා පාස් නගරය. මේක තමයි ළමයි ලෝකයේ උසම නගරය. මම දැන් එන්නේ ජිනීවා නුවර. මට පිටිපස්සෙන් තියෙන්නේ අන්තර්ජාතික වෙළඳ කේන්ද්‍රය. ලොව පළමු චිත්‍රාගාරය වෙන්නේ බ්ලැක් මාරියා චිත්‍රාගාරයයි. ලෝකයේ ඉන්න කුමියන් අතරින් වඩාත් ඈතට වේගයෙන්ම හඬ නැගිය හැක්කේ රැහැයියා වන මට. පෝලියෝ එන්නත සොයාගත්තේ ජෝනාස් සෝල්ක් මාමා සහ එල්බට් සැබින් මාමලා දෙදෙනා. සියවිම මිනිසා සම්පූර්ණ කරයි. එහෙම කිව්වේ ෆ්‍රැන්සිස් බේකන් මාමා. සිවිල් ආරක්ෂක දිනය යෙදී තිබෙන්නේ මාර්තු පළවෙනිදට. ඒක සංස්ථාගත කරලා තියෙන 1999 ජාත්‍යන්තර සිවිල් ආරක්ෂක දන විසින්. ලෝකය දකින්න ඉගිලෙන්න ඕන නම් ඉගෙන ගන්න. ඔබේ තටු ඉගෙනුමයි..